මෙන්න දැන් ලැබුණු පුවතක්. අද දින සිට ඉදිරි දින කිහිපය තුළදීම දැනුම් දීමකින් තොරව දවසේ ඕනෑම වේලාවක දිවයින පුරා විදුලි කප්පාදුවක් සිදු කිරීමට වන බව විදුලි බල මණ්ඩලය නිවේදනය කරයි. මෙයනොයි මදක්දකි පිසේ කයිසේ යන්නේ එකවාර මම මෑරලා ඉද්දී කරන්ට යන්න දෙන්න එපා ඕයි අමාර කරන්න ගියාම උස්සේ මම ජීවත්වෙන්නේ ලයිට්ටාවා බැටියු විමුත් උඩ මං කියන්නේ තේරෙන්නේ නැද්ද එක පාර්ටම මෑරගෙන ඉඳලා වැඩ කර කර ඉන්නකොට එක පාර්ටම කරන්න ගියාම ඔළුව විකාර වෙනවයිසේ හાર્ඩ් එක රෑම් එක පවර් සප්ලයි එක ඔබේ විනාශ කරන්නද යන්නේ කර ඉද්දී එක පාර කරන්ට් එක යන්න දෙන්න එපා ඕයි අයියා ලයිට්ටාවා ඔයාට දෙන්නේ නේද යකෝ දැන් කී පාරක් කිව්වද මෙහෙම එකපාරටම මොන් එකේ ඉන්නකොට කරන්ට් ගියාම එංගේ ඇතුලේ තියෙන කෑලි ඔක්කොම විනාශ වෙනවා කියලා දන්නේ නැත්තු බූරුවෝ UPS එක කරන් හරි නෑ UPS එක අරගෙන එනවා විමුත් අයිබෝන් නාඩිය කියන්නකො මේ යුගේ ඕවවිය එක් ගැන ඕවීව කියන්නේ මේ පිටිපස්සේ කියන්න අපිට පේන්න තියෙන කොටස් ටික එකම මෙතරින් පටන් ගන්න මුලින්ම ඔයා මේ දකින්නේ පවබර්ණ එක ඊට පස්ස දකින්නේ AC කරන්ට් එක දෙනවද නැද්ද කියලා පෙන්නන AC මෝඩ් ඉන්ඩිකේටර් එක මේක කොළ පාටයි ඊට පස්සේ තියෙන්නේ බැටරි මෝඩ් එක ඒ කියන්නේ කරන්ට් ගියාට පස්සේ මේ AC මෝඩ් එකේ තියෙන ලයිට් එක නිමිලා බැටරි මෝඩ් එකට එනවා ඒක කහ පාටක් වගේ ගන්න ඊට පස්සේ ඔයා දකින්න මේ ඉන්ඩිකේටර් එක තමයි රතු පාට ඉන්ඩිකේටර් එක ඒකෙන් වෙන්නේ මොකක් හරි අපේ කරන්ට් එකේ ඕවර්ලෝඩ් එකක් හරි නැත්නම් ෆෝල්ට් එකක් හරි මොකක් හරි තිබුණොත් මෙතනින් තමයි ඒක අපිට ඉන්ඩිකේට් කරලා පෙන්නන්නේ සරලවම ඉන්ඩිකේටර් කියලා මම කිව්වේ මේක අපිට පෙන්නන දෙයට ඒ කියන්නේ LED ලයිට් තුනක් මේ තියෙන්නේ පිටිපස්ස ගැන කතා කරොත් මුලින්ම ඔයාලට මේ පේන්නේ AC කරන්ට් එක දෙන ඒ කියන්නේ අපේ කම්පියුටරේට UPS එකට සප්ලයි එක දෙන AC ඉන්පුට් එක එතනින් ගියාම ඊට පස්සේ තියෙන්නේ අපේ CPU එකයි මොනිටර් එකයි කනෙක්ට් කරන ප්ලග් අවුට්ලට් දෙක මෙතන තමයි ඔයාගේ CPU එකයි මොනිටර් එක සම්බන්ධ කරන්න ඕනේ සරලවම කිව්වොත් ඔච්චරයි ඊට පස්සේ මේ ඔයාට පෙන්නපු ඉන්ඩිකේටර්ස් තුනේ පොඩි කතන්දරයක් තියෙනවා. ඒ කතන්දරේ තමයි දැන් බැරි වෙලාවත් අපේ කරන්ට් ගියොත් එහෙම මේක ඇතුලෙන් පොඩි බීප් සවුන්ඩ් එකක් එනවා. බීප් සවුන්ඩ් එක ආවට පස්සේ හැම තප්පර 30කටම සැරයක්ම මේකෙන් බීප් සද්දයක් එනවා. ඇහුණානේ? අන්න ඒක. ඊට පස්සේ මේ UPS එක ඇතුලේ තියෙන්නේ බැටරි. ඉතින් මේ බැටරි බහිනවා මොකද කරන්ට් එකෙන් නැතුව මේ බැටරි වලින් තමයි අපේ කම්පියුටරේ වැඩ කරන්නේ. ඉතින් බැටරි බහිනකොට තප්පර 30ට අපිට ඇහුණ බීප් සවුන්ඩ් එක තප්පර 2කින් දෙකට ඉතා එක ළඟ අපිට ඇහෙන්න ගන්නවා. ඒකෙන් කියන්නේ මේ UPS එකේ බැටරි ලෝ වෙලා තියෙන්නේ. එතනින් එහාට ගියාම බැරි වෙලාවත් අපේ ගෙදරට එන වෝල්ටේජ් එක වැඩි වුණොත් අර තප්පර 2කට ඇහුණටත් වඩා ඉක්මනට ඒ කියන්නේ තප්පර භාගයක් වගේ එක ළඟ බීප් සවුන්ඩ් එකක් ඇහෙන්න ගන්නවා. මේක හැබැයි දිගටම බීප් සවුන්ඩ් එකක් ඇහෙන්න ගන්නවා. මොකක් හරි ෆෝල්ට් එකක් આવොත් ඔන්න සරලවම කියන්න තියෙන ඔච්චරයි. බොහොම ස්තුතියි ඊට පස්සේ මට අහන්න ඕනි මේ UPS එකේ බ්‍රෑන්ඩ් එක මොකක්ද අද රිවිව් කරන UPS බ්‍රෑන්ඩ් එක තමයි ProLink කියන බ්‍රෑන්ඩ් එක. තව බ්‍රෑන්ඩ් තියෙනවා. මේකේ කැපැසිටි එක කිව්වොත් මේක වෝල්ටේජ් ඇම්පියර් 650 ඒවා තියෙනවා. ඒ වගේම 1200 ඒවා තියෙනවා. ඒක තෝරගන්න වෙන්නේ ඔයාගේ කම්පියුටරේ කැපැසිටි එක මත. කම්පියුටරේ කැපැසිටි එක ඒ කිව්වේ මොකක්ද? ඒ කියන්නේ ඔයාගේ කම්පියුටරේ හයි එන්ඩ් කම්පියුටර් එකක් නම් ඔයාට 650 එකක් නම් මදි වෙනවා. මොකද කරන්ට් එක ගියාට පස්සේ වැඩි බරක් මේක දරන්න ඕනේ. හැබැයි ඔයාට තියෙන්නේ ලෝ බජට් එක යන කම්පියුටර් එකක් නම් මේ 650 කිසි ප්‍රශ්නයක් වෙන්නේ නැහැ. කොහෙන්ද මේක ගත්තේ? මේ UPS එක මම ගත්තේ Chama කම්පියුටර්ස් ලගින්. කම්පියුටර්ස් කිව්වේ මොකක්? Chama කම්පියුටර්ස් දන්නේ? මේ වීඩියෝ බලලා ඉන්නකෝ. රෑ නින්දදිත් හීන දකින ඔයාගේ පරිගණක හීනේ පියවි ලෝකෙන් සැබෑ කරගන්න දැන්ම ගොඩ වෙන්න Chama කම්පියුටර්ස් ඔයාගේ හිතේ හිතෙන පරිගණකය ඒ විදිහටම හදාගන්න වගේම ඔයා ඒ හැබෑ කරගත්ත හීනේ ආරක්ෂාවට අනිවාර්යෙන්ම ඕන වන UPS ලංකාවේ අඩුම මිල ගණන් වගේම හොඳම වගකීමකුත් සහිතවම දැන් Chama කම්පියුටර්ස් වෙදින්ම පරක්කු වෙන්න එපා. දැන් තේරුණා. අපේ UPS එක තෝරගන්නවා නම් අපි බලන්න ඕනේ අපේ කම්පියුටර් ප්‍රොසෙසර් එක මොකක්ද කියන එක. ඒ වගේම ග්‍රැෆික් කාඩ් එක ගැන, RAM ගැන, ඒ වගේම කම්පියුටර් දෙන කූලින් ෆෑන් ගැන මේ හැම දෙයක් ගැනම ඔයාගේ අවබෝධයක් තියෙන්න ඕනි. ඔයාට හරියන UPS එක මොකක්ද කියලා තෝරගනිද්දි.
ඉතින් අර මං කියපු දේවල් වැඩිපුර තියෙන කම්පියුටර් එකක් නම් ඔයාට වැඩි කැපැසිටි එකක් තියෙන UPS එකට යන්න වෙනවා. කියන්නකෝ මොකක්ද මේ UPS එකක් කියන්නේ? ඒ මොකක්ද මේ UPS එකෙන් අපිට කරලා දෙන උදව්? UPS එකක් කියන්නේ මොකක්ද? හරි මෙහෙම කියමුකෝ. ඔයා මොකක් හරි වැඩක් කරගෙන ඉන්නවා කම්පියුටරේ. මම මේ කතා කරන්නේ කම්පියුටර් එක ලැප් ගැන. මොකද ලැප් එකක් බැටරියෙන් උනත් දුවන්න පුළුවන් නේ. ලැප් නැතුව. ඒක අපේ ඩෙස්ක්ටොප් එක අපි වැඩ කරගෙන ඉන්නකොට එකපාරම කරන්ට් යනවා. එහෙම කරන්ට් ගිහිල්ලා මෙහෙම ආයි කරන්ට් ආවට පස්සේ අපි අර කර කර හිටපු වැඩේ නැති වෙනවා. ඒ කියන්නේ මොකක් හරි වැදගත් වැඩක් කරගෙන ඉන්නවා වෙන්න පුළුවන්. එතකොටම කරන්ට් ගියොත් අර වාගේ මහන්සිය අපත යනවා. අන්න එතකොට කරන්ට් ගිය වෙලාවෙ ඉඳන් ඔයාට සේව් කරගන්න පොඩි වෙලාවක් තිබුණොත් ඒක ඔයාට ලොකු උදව්වක්. ඉතින් මේ UPS එකෙන් ඔයාට අමතර කාලයක් දෙනවා. අර ඔයා කර කර හිටපු වැඩේ සේව් කරලා ඉලෙක්ට්‍රිසිටි එක ආයි එනකන් ගාන්න ෂට් ඩවුන් කරලා තියාගන්න. ඒ වගේ තමයි අර වගේ එකපාරම ඉලෙක්ට්‍රිසිටි එක මේ වගේ නැති වුණොත් ඔයාගේ කම්පියුටරේට ඒක ගොඩක් බලපානවා. ඒ වගේම තව කාරණයක් කියන්න අපේ ගෙදරට එන කරන්ට් එක හරියටම වෝල්ට් 230ක් නෙමෙයි. ඒක සමහර වෙලාවට චුට්ටක් අඩු වෙනවා, චුට්ටක් වැඩි වෙනවා. දන්නද? දාම් වෙනවා, ඩූම් වෙනවා. ඉතින් ඔහොම වෙද්දී අපි ළඟ UPS එකක් නැත්නම් අර වෙනස් වෙන වෝල්ටේජ් ගන්නට අනුව අපේ කම්පියුටරේට ඒක බලපානවා. ඉතින් අපි UPS එකක් පාවිච්චි කරොත් හරියටම මේ UPS එකෙන් ඔයාට වෝල්ට් 220ක් 230ක් කිසි ප්‍රශ්නයක් නැතුව හැගේ. ඒ කියන්නේ හරියටම වෙනස් වෙන්නේ නැති වෝල්ටේජ් එකක් ඔයාගේ කම්පියුටරේට දෙනවා. ඒතර ඔයාගේ කම්පියුටරේට ඒක ගොඩක් හොඳයි. ඉතින් සරලවම UPS එකෙන් කරන්නේ ඔන්න ඔය වගේ වැඩ ටිකක්. UPS එකක් පාවිච්චි කරේ නැත්නම් අපේ කම්පියුටර් එකේ මොන වලටද ඩැමේජ් වෙන්නේ? UPS එක පාවිච්චි කරේ නැත්නම් අපේ මදර්බෝඩ් එක යන්න පුළුවන්. VGA එක හાર્ඩ් එක යන්න පුළුවන්. RAM එක ඊට පස්සේ විශේෂයෙන්ම හાર્ඩ් එක. ඒ කියන්නේ ෆිසිකලි ගන්න පුළුවන් අයිටම් ගොඩකට ඩැමේජ් වෙන්න පුළුවන්. අපි UPS එක පාවිච්චි නොකර කම්පියුටර් පාවිච්චි කරනකොට. අන්නකො මේ UPS එකේ ස්පෙસિෆිකේෂන් ගැන. ඒකේ වෝල්ටේජ් ගන්න, බැටරි කැපැසිටි එක ඔන්න දේවල්. ස්පෙසිෆිකේෂන් මෙහෙම මම කියන්නම් කෙටියෙන්ම. අපිට මේ UPS එකට දෙන්න පුළුවන් AC කරන්ට් එකක්. ඒක වෝල්ට් 140යි 304 වගේ ප්‍රමාණයක දෙන්න පුළුවන්. ඒ වගේම ගෙදෙට්ට එන සාමාන්‍ය විදුලියෙන් මේක පාවිච්චි කරන්න පුළුවන්. ඉතින් ගියාම මේකෙන් අවුට්පුට් කරන්නේ වෝල්ටේජ් 220ක් 230ක් අතර ප්‍රමාණයක්. කරන්ට් එක නැතුව මේක වැඩ කරන වෙලාව කිව්වොත් කම්පියුටරෙන් කම්පියුටර් වෙනස් වෙනවා. ඒ කියන්නේ මම අර කිව්වා වගේ වැඩි වැඩ කරන්නේ නැති කම්පියුටරයක් නම් අපිට පුළුවන් විනාඩි 15ක් ඒ වගේ ප්‍රමාණයක් ගන්න. කොහොමත් ProLink ලා කියන විදිහට නම් විනාඩි 8ත් 20ත් අතර කාලයක් අපිට කරන්ට් එක නැතුව මේ UPS එක පාවිච්චි කරන්න පුළුවන්. හැබැයි ඉතින් කල් යන්න ඒකේ වෙලාව අඩු වේවි. එතකොට මේක 90ක් විතර charge දෙන්න පැය 3ක් 4ක් වගේයි. කොහොමත් අපි මේක ඔන් කරගෙන වැඩ කරද්දි මේක නිකම්ම charge වෙනවා. ඒ වගේම මේ UPS එක කිලෝග්‍රෑම් 4ක් විතර තමයි බරක් වෙන්නේ. අපි මේ UPS එකක් මොකක් හරි තියන්න පිළිවෙලක් තියනවද? ඔයා මේ UPS එක පාවිච්චි කරනකොට පොඩි එයා ගැප් එකක් තියලා තමයි පාවිච්චි කරන්න ඕනේ. ඒ කියන්නේ ගොඩක් හිර කරලා තැන්වල තියන්න බෑ. කෙලින්ම කිව්වොත් මේකේ දෙපැත්තෙන් සෙන්ටිමීටර් 20ක් 25ක් වගේ තියලා එහෙම නැත්නම් අඩියක් වගේ තියලා මේක ප්ලේස්මන්ට් එක කරොත් හොඳයි. අපි හිතමුකෝ මේ UPS එක ගැන විතර නෙමෙයි. පාවිච්චි කරන සමස්ත පුරවැසියා වෙනුවෙන්ම UPS එක පරිස්සම් කරගන්න නම් මොනවද කරන්න ඕනි දේවල්? තව අපි සැලකිලිමත් වෙන කාරණයක් තමයි මේක පාවිච්චි කරන්න පුළුවන් මේ UPS එන්නේ කම්පියුටර් වලට කනෙක්ට් කරන්න. ඒ කියන්නේ ඔයාගේ ස්කෑනර් වලට, printers වලට මේක පාවිච්චි කරන්න යන්න එපා. තව මොනවද තියෙනවද අපි UPS එක පාවිච්චි කරනකොට සැලකිලිමත් වෙන්න ඕනි? තව වැදගත් කාරණා ගොඩක් තියෙනවා. ඒ කියන්නේ මේ UPS එක පාවිච්චි කරන මේ පොදුවේ UPS එක පාවිච්චි කරනකොට මෙන්න මේ දේවල් ඔයා කරන්න යන්න එපා. ඒ කියන්නේ වැඩියෙන් රත් වෙන තැන්වල, ඉලෙක්ට්‍රිකල් බඩු ගොඩාක් තියෙන තැන්වල මේ UPS ඔයා පාවිච්චි කරන්න යන්න එපා. එතකොට තවත් වැරද්දක් තමයි මේ UPS එක වැඩි ආරක්ෂාවට කියලා කවර් කරලා තියෙනවා. ඒක කරන්න එපා. මොකද මේක ඇතුලේ තියෙන හීට් එක එළියට යන්න ඕනි. ඔයා බැරි වෙලා මේක කවර් කරොත් මේක ඇතුලේ ඇති වෙන රස්නේ එළියට යන්නේ නැහැ. ඒක ඔයාට ප්‍රශ්නයක් වෙවි. ගොඩක් කට්ටිය හිතනවා UPS එක මේ අකුණු ගන්නවට ආරක්ෂා වෙන්න අන්න ඒ වගේ වැඩවලටත් මේක හදලා තියෙනවා කියලා. ගොඩක් අපි කම්පියුටර්ස් වල පාවිච්චි කරන UPS surge protectors නෙමෙයි. අන්න ඒකත් ටිකක් ඔලිය තියාගන්න. මොකද මේක අපි පාවිච්චි කරන්නේ අපිට ගෙදර විදුලිය නැති වුණාම අපේ කම්පියුටරේ ටිකක් වෙලා ඔන්න එකේ තියාගන්න විතරයි. මං කිව්වා ටික කාලයක් යද්දී මේකේ බැටරි එක අපිට රීප්ලේස් කරන්න වෙනවා. අන්න ඒ රීප්ලේස් කරනකොට මේකේ තිබුණ අගේම ඔයා හොඳට බලලා ඒ තියෙන අගේම තියෙන බැටරි රීප්ලේස් කරන්න අමතක කරන්න එපා. මොකද නැත්තම් ඔයාට වැඩි අගයක තියෙන බැටරිස් මේකට දැම්මොත් ඔයාට බලාපොරොත්තු වෙන වැඩේ කරගන්න බැරි වෙයි.
තවත් ගොඩක් කට්ටිය කරන වැරද්ද තමයි මේ UPS ක්ලීන් කරනවා කියලා මේක ඇතුළට ස්ප්‍රේ ගහනවා. ඒ කියන්නේ අපි ක්ලීන් කරන්න ගන්න එක එක දියර වර්ග පවා ගහන්න යනවා. මේ මෝඩ් වැඩේ කවදාවත් කරන්න එපා. ඔයාලට මේක ක්ලීන් කරන්න ඕන නම් ඔයා රෙදි කැල්ලක් කරන් හොඳට පිහින්න. ඒ හොඳටම ඇති. තවත් ගොඩක් කට්ටිය කරන වැරද්ද තමයි UPS එක ඕෆ් කරන්න නැතුව කෙලින්ම අපේ ගෙදර තියෙන සප්ලයි එකෙන් ඕෆ් කරන්න යනවා. ඒ කියන්නේ මේ UPS එක සම්බන්ධ කරලා තියෙන ස්විච් එකෙන් කෙලින්ම ඕෆ් කරලා දාලා යනවා. ඒ වැඩේ කරන්න මෙපා. ඔයාට UPS එකක් අන්තිමේදී නැති වෙයි. අනිවාර්යෙන්ම ඔයාගේ කම්පියුටර් ෂට් ඩවුන් කරලා පස්සේ UPS එකේ පවර් බටන් එකෙන් UPS එක ඕෆ් කරලා ඉවර වෙලා ඊට පස්සේ ප්ලග් එක ගලවන්න. කොට අපි හිතමුකෝ UPS එක අපි පාවිච්චි කරනකොට මොකක් හරි error එකක් ආවා. එතකොට අපිට තියෙනවද මොනවා හරි සරල ක්‍රම මේක හදා ගන්න හරි එහෙම නැත්නම් මේ UPS එකට මොකද්ද වෙලා තියෙන්නේ කියලා හරි දැනගන්න පුළුවන් විදියක්? UPS එක පාවිච්චි කරද්දී එන්න පුළුවන් ප්‍රශ්න. අපි හිතමුකෝ මේ UPS එක වාට පේන උඩින්ම තියෙන LED බල්බ් පත්තු වෙන්නේ නැහැ කියලා. එහෙම පත්තු නෙවෙයි තියෙන නම් මේකේ බැටරි එක බහැලා තියෙන්න ඕනේ. එහෙම නැත්නම් බැටරි එක ඩැමේජ් වෙලා තියෙන්නත් පුළුවන්. එහෙම වුණොත් ඔයාට බැටරි එක බහැලා නම් පැය 6ක් charge කරන්න හොඳටම ඇති. හැබැයි බැටරි එක ඩැමේජ් වෙලා නම් බැටරි එක රීප්ලේස් කරන්න වෙයි. බැටරි එක ඩැමේජ් වෙන්න පුළුවන් අර මම මුලින් කිව්ව ගොඩක් රස්නේ තියෙන තැන්වල තිබුණොත් ඒ වගේම මේක ඇතුලේ තියෙන රස්නේ එළියට යන්න නොදී නිකන් මුල්ලක වගේ ගහලා තිබුණොත් එහෙම නැත්නම් මේක ඇතුළට මොනවා හරි දියර වර්ගයක් හරි වැදුනොත් අන්න ඔයගේ හේතු වුණොත් මේකේ බැටරි එක ඩැමේජ් වෙන්න ගොඩක් ඉඩකඩ තියෙනවා. ගොඩක් ස්තුතියි විමුත් අද අපේ VS රිවිව් එඩිෂන් වීඩියෝ එකට එකතු වුණාට. අපි ඉක්මනින් හමුවෙමු මාඩියා.